දුරදිග බලලා වැඩ කරන ඔයා වෙනුවෙන් ඔන්න අදත් තරම් ආව සුපිරි වීඩියෝ එකක් channel එකට අලුත් කෙනෙක් නම් මම පසින් සදරුවන් ඒ වගේම අපේ channel එක තාම subscribe කරේ නැත්නම් මේ පුංචි intro එක අතරතුර channel එක subscribe කරන්න කියලා මතක් කරනවා. අපි යන් වීඩියෝ එකට. සුබ දවසක් කියලා නැවත වතාවක් ඔයා පිළිගන්නවා අපේ sltech YouTube channel එකේ Arduino සම්බන්ධ වීඩියෝ series එකේ තවත් වීඩියෝ එකකට. ඉතින් මම මුලින් කතා කරා වගේ දුරදිග බලලා වැඩ කරන ඔයා වෙනුවෙන්ම තමයි අද වීඩියෝ එක අරන් එන්නේ. ඉතින් අද අපි කරන ප්‍රොජෙක්ට් එකෙන් පස්සේ ඔයාට පුළුවන් ඕනම දුරක් අපේ Arduino board එකක් පාවිච්චි කරලා මැනගන්න. දැන් අපි අපේ සියලුම උමනා කරන දේවල් අපේ Arduino board එකත් එක්ක සම්බන්ධ කරගෙන කෝඩ් එක අප්ලෝඩ් කරලා බලමු අද අපේ ප්‍රොජෙක්ට් එක කොහොමද වැඩ කරන්නේ කියලා. දැන් මම සියලුම දේවල් අපේ Arduino board එකත් එක්ක සම්බන්ධ කරගෙන ඉවරයි. දැන් තියෙන්නේ අපිට කෝඩ් එක ලියලා අප්ලෝඩ් කරන්න. මම ලියාගත්ත කෝඩ් එකක් මෙතන තියෙනවා. මම ඒක ඕපන් කරගන්නවා. ඔයාලා මේ කෝඩ් ලියන විදිය දැන් නැත්නම් මට පහලින් කමෙන්ට් එකක් දාන්න. මම ඔයාලට වෙන වීඩියෝ සීරීස් එකකින් ඒ ගැනත් කියලා දෙන්නම්. මේ තියෙන්නේ අද අපිට උමනා කරන කෝඩ් එක. මම දැන් මේක අපේ Arduino board එකට අප්ලෝඩ් කරගෙන අපි බලමු කොහොමද අපේ ප්‍රොජෙක්ට් එක වැඩ කරන්නේ කියලා. හරි දැන් අපේ කෝඩ් එක බෝඩ් එකට අප්ලෝඩ් වුණා. අපි දැන් බලමු කොහොමද වැඩ කරන්නේ කියලා. ඔයාලට පේනවා ඇති මෙතන අපේ අල්ට්‍රාසොනික් සෙන්සර් එක තියෙනවා. අල්ට්‍රාසොනික් සෙන්සර් එකේ ඉඳලා යම්කිසි දෙයක් ඉස්සරහින් තියෙන දුරත් අපේ ඩිස්ප්ලේ එකේ පෙන්වන්න ඕනේ. අපි දැන් බලමු අල්ට්‍රාසොනික් සෙන්සර් ඉස්සරහට මොකක් හරි එකක් වස්තුවක් තියලා. ඔයාලට පේනවා ඇති අපි වස්තුව අල්ට්‍රාසොනික් සෙන්සර් එක දෙසට එනකොට අපේ දුර ප්‍රමාණය අඩු වෙනවා. ඒ වගේම වස්තුවෙන් ඈත් කරද්දී අපේ දුර ප්‍රමාණය වැඩි වෙනවා. ඔයාලට මෙන්න මේක භාවිතා කරලා පුළුවන් ඕනම තැනක තියෙන දුරක් මැනගන්න. ඉතින් අපි මෙතන කෝඩ් එකේ ලියාගෙන තියෙනවා මේ වස්තුවේ ඉඳලා තියෙන දුර සෙන්ටිමීටර වලින් වගේම අඟල් වලින් උත් පෙන්වන්න කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති ඩිස්ප්ලේ එකේ සෙන්ටිමීටර වලින් අඟල් වලින් දෙකම පෙන්වනවා. ඉතින් අනිවාර්යෙන් ඔයාලා මේ ප්‍රොජෙක්ට් එකත් අනිවාර්යෙන් try කරන්න. ඔයාලට මොනවා හරි ප්‍රශ්න එනවා නම් අනිවාර්යෙන් පහලින් කමෙන්ට් එකක් දාන්න. මම ඒක ගැන ඔයාලට කියලා දෙන්න. මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වටිනවා ඇති කියලා. මේ වීඩියෝ එක අනිවාර්යෙන් ඔයාගේ යාළුවෙකුට බලන්න share කරන්න අමතක කරන්න එපා. මම මුලින් කිව්වා වගේ අපේ channel එකත් එක්ක තාමත් එකතු වුණේ නැත්නම් subscribe කරලා අනිවාර්යෙන් එකතු වෙන්න. මේ වගේ tech වීඩියෝත් ඉස්සරහට ඔයාලට ගොඩක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ සුපිරි වීඩියෝ එකකින් අපි ඉස්සරහටත් හමු වෙමු. අදට ගිහින් එන්නම් මේ ඔයාලගේ sltech